සුබ දවසක් සියලු දෙනාටම හරියටම තෝරගන්නේ 5 දෙනයි. මේ 5 දෙනාටම එක්කෙනෙකුට රුපියල් 43000 ගානේ වටින gift 5ක් මම දෙනවා. රීසන් එක SL online bro ගේ පළවෙනි recommendation එක. online business එකක් කරලා success වෙන්න ඕනේ නම් start කරන්න YouTube channel එකක්. SL online bro විදිහට මම ආව දවසේ ඉඳන් ඒ ටික කිව්වා. ඒ හේතුව මත මොකද YouTube channel එක main income එක AdSense income එක. AdSense income එක ගැන කතා කරද්දී එහෙම නැත්නම් අපි YouTube channel එකක් ඉස්සෙල්ලාම AdSense income එකක් ගන්න ඉස්සරින් අපි කරන්න ඕනේ. අන්න ඔය කරන්න යන process එක හේතුවෙන් තමයි මම අද 5 දෙනෙකුට රුපියල් 43000 ගානේ වටින gift පහක් දෙන්න තීරණය කරේ. මම කියන්න මොකද්ද මේ gift පහ, කවුද තෝරගන්නේ, මොනවාද criterias, A to Z මම කියනවා. ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලාම යන්න YouTube එකට ගිහිල්ලා search කරන්න ඕන keyword එක motivation කියන keyword එක search කරාට පස්සේ ලොකු channels ප්‍රමාණයක්, ලොකු videos ප්‍රමාණයක් මෙන්න මේ YouTube එක ඇතුලේ ඔයාට හොයාගන්න පුළුවන්. motivation කියන category එකේ එහෙම නැත්නම් channel ලොකු ප්‍රමාණයක් තියෙනවා වගේම මේ channel වල තියෙනවා common එහෙම නැත්නම් මේ channel වල තියෙන පොදු ලක්ෂණය. මොකක්ද මේ පොදු ලක්ෂණය? මේ channel එකක් එහෙම නැත්නම් මේ channel එකක තියෙන වීඩියෝ එකක් අපි බැලුවට පස්සේ මේ වීඩියෝ සීරීස් එකක් එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ voice over එකත් එක්කම ලස්සනට වීඩියෝ එකක් ප්ලේ වෙනවා. ඒ වීඩියෝ එක ප්ලේ වෙන හේතුව මත අපි ගිහිල්ලා මෙන්න මේ වීඩියෝස් එහෙම නැත්නම් මෙන්න මේ ඔඩියන්ස් එක මේ අලුත් වීඩියෝස් බලන්න කැමතියි. ඒ වගේම පළවෙනි keyword එක motivation එකෙන් දෙවෙනි keyword එක තමයි quotas. මෙන්න මේ quotas. ඔයා ගිහලා search කරන්න. එහෙම search කරාට පස්සේ ලොකු වීඩියෝස් ප්‍රමාණයක් ඔයාට එවි. ඔයාට ගියාට පස්සේ එහෙම නැත්නම් ඒ වීඩියෝස් වලට ගියාට පස්සේ ඒ channel වලට ගියාට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් වෙයි voice over එකකුත් එක්කන් quotas එක. මම මේ ඉතින් මේ concept එක මේ විදිහටම කතා කරලා තියෙනවා. සමහර විට ඔයා SL online growth එකකින් ඉඳියා නම් ඔයා අනිවාර්යෙන් දැනගන්න ඕනේ. හරි. quotas එහෙම නැත්නම් motivation ඒ වගේම ගිහිල්ලා බලාපුවම පස්සේ identify වෙන දේ තමයි මෙන්න මේ එක එක අලුත් වීඩියෝස් ගැන කතා කරද්දී ඊළඟට මම කිව්වා quotas එහෙම නැත්නම් ඔන්න ඔය motivation quotas එහෙම නැත්නම් inspiration quotas හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එක තමයි මෙන්න මේ brainy quota. brainy quota එකට ගියාට පස්සේ ඕන තරම් එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් motivation, inspiration, positive එහෙම නැත්නම් ඕන කැටගරි එකක් ඇතුලේ quotas search කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඉන්නවා authors එහෙම නැත්නම් අපි author කෙනෙකුට click කරාට පස්සේ එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේ Queen Elizabeth එහෙම නැත්නම් මෙන්න මේ author එහෙම නැත්නම් මෙයාගේ කැටගරි ඇතුලේ තියෙන quotas මෙන්න මෙතනින් ඔයාලට identify කරගන්න පුළුවන්. හරි. ඔයා මෙතනින් ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයා මෙන්න මෙතනින් කැමති කැටගරි එකක් ඇතුලේ කැමති quota එකක් ඔයා හොයාගන්න ඕනේ. හරි. ඔයා හොයාගෙන ඊළඟ ස්ටෙප් එකේදී සමහර විට ඔයා මේ වෙද්දි මේ වෙබ්සයිට් එක දන්නවා. ඔයා මේ හොයාගන්න quote එකට ඔයා ගිහිල්ලා voice over එකක් ගන්න ඕන. ඒ කියන්නේ අපි හිතමුකෝ මම මේ quote එක මම මේකට ගන්නවා. මේ quote එක මම මෙතනින් copy කරගෙන ඇවිල්ලා මෙතනින් මේ voice over එහෙම නැත්නම් මෙන්න මේ software එකට මට paste කරාට පස්සේ මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්නම් video.co එකට මෙන්න මේ විදිහට paste කරාට පස්සේ මෙතනින් preview කියන බටන් එක තියෙනවා. preview කියන බටන් එක click කරලා මට පුළුවන් මෙන්න මේ audio එහෙම නැත්නම් text file එක audio file එකක් කරගන්න. එහෙම නැත්නම් text එක speech එකක් කරගන්න මට පුළුවන්. මොන විදිහකින් හරි text එක speech එකක් කරගත්තයි කියලා හිතන්නකෝ. text එක speech එකක් කරගත්තට පස්සේ මේ channel වල ලස්සන videos play වෙනවා. හරි. ඕකට එහෙම නැත්නම් ඔයා මෙතනින් ගන්න voice over එක එහෙම නැත්නම් මෙතනින් preview කියන option එක දුන්නාට පස්සේ මේක preview වෙනවා. preview වුණාට පස්සේ මෙන්න මෙතන download කියන බටන් එක enable වෙනවා. download කියන බටන් එක enable වුණාට පස්සේ මේක download කරගන්න. හරි. download කරගෙන ඊට පස්සේ එන්න ඕන වෙබ්සයිට් එක. ඊට පස්සේ එන්න ඕන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම plexiclip.com. ඇයි මම ඔයාලට මේකට එන්න කියන්නේ? නිකමට ඔයා ගිහිල්ලා බැලුවා නම් මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාලට පේනවා ඇති consistency මේ වෙබ්සයිට් එකේ traffic එක grow වෙන්න පටන් ගන්න තියෙනවා. traffic එක grow වෙනවා කියන්නේ මෙන්න මේ වෙබ්සයිට් එක හරහා අපිට පුළුවන් videos create කරගන්න යන process එක. හරි. videos ඔයාලට මහා ලොකු අමාරුවක් නැහැ. ඔයා මෙතනින් voice over එක ගත්තට පස්සේ ඊළඟට යන්න ඕන වෙබ්සයිට් එක විදිහට plexiclip මෙන්න මේකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා sign up for free.
මහා ලොකු දේවල් නෑ. ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක ගහලා මේකේ sign up වෙන්න පුළුවන්. හරි. sign up වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ dashboard එකක් තමයි තියෙන්නේ. මේ වගේ dashboard එකකින් ගියාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා template ඕන තරම්. හරි. මම මෙතනදී template එක. ඒ කියන්නේ මම දැන් ආවේ YouTube එකට නිසා මම මෙතනදී search කරනවා. ඔයාට කැමති එකක් මෙතනදී search කරන්න පුළුවන්. මම මෙතනදී මේ විදිහට YouTube කියලා search කරනවා. YouTube කියලා search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට suggestions එනවා. suggestion ආවට පස්සේ මම YouTube videos කියලා search කරනවා. YouTube videos කියලා search කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ template ලොකු ප්‍රමාණයක් එනවා. හරි. ඔයාලට කැමති template එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මේ template එක නම් එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ template එක උඩ එහෙම නැත්නම් ඔයා මේකට කැමති නම් මේක උඩ click කරන්න පුළුවන්. මේක උඩ click කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා customize කියන option එක. customize කියන option එක දුන්නාට පස්සේ ඔයාලට එනවා options දෙකක් ආවට පස්සේ පළවෙනි option එක timeline mode එහෙම නැත්නම් storyboard mode දෙකෙන්ම එකම දේ වෙන්නේ. මෙතන timeline එකක් මේකේ create වෙනවා. අනික storyboard එකක් විදිහට යනවා. ඔයාලට කැමති option එකක්. මම මෙතනදී timeline mode එකේ මම තෝරගන්නවා. timeline mode එකේ මම තෝරගත්තේ ඇයි? ඔයා මම කිව්වා category එහෙම නැත්නම් search කරන්න ඕන category motivation එහෙම නැත්නම් search කරන්න ඕන category quotes. search කරන්න ඕන category වගේම අපි මෙතනදී තෝරගත්තේ quote එකක්. ඒ quote එක මම voice over කරගෙනත් ඉවරයි. හරි. voice over කරගෙන ඉවර නම් මම මෙතනදී template එකක් තෝරගත්තා නම් template එක open වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. template එක open වුණාට පස්සේ මේ විදිහට තිබුණාට පස්සේ ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. මම මෙතනින් මේ විදිහට වීඩියෝ ක්‍රියේට් කරලා තියෙනවා. මොකවත් කරේ නැහැ. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා media කියන option එක. media කියන option එකේ මෙන්න මෙතනින් අතනින් හදාගත්ත audio clip එක මම මෙතනට upload කරලා තියෙනවා. audio clip එක මෙතනට upload කරනවා වගේම මේකේ මෙතන text තියෙනවා. මේකේ තියෙන ලොකුම advantages එක එහෙම නැත්නම් advanced features එක මේකේ තියෙන videos. ගිහිල්ලා search කරලා බලන්න ඕන category එක ඕන video එකක්. එහෙම නැත්නම් මම මෙතන leadership කියලා search කරලා තියෙනවා. මම මෙතනදී search කරනකොට ඕන මොකද්ද motivation කියලා search කරාට පස්සේ ඕන තරම් royalty free video clip අපිට මේකෙන් ගන්න පුළුවන්. royalty free video clip ඇයි අපිට කියන්න හේතුව තමයි මම මුලින්ම කිව්වේ. ඔය ඇවිල්ලා search කරාට පස්සේ මේ වගේ තියෙන royalty free video clip royalty free video clip අරගෙන තමයි මේ කට්ටිය voice show එක දීලා මේ කට්ටියගේ මේ channel එක කරගෙන යන්නේ. ඔයාලට තිබුණ ලොකුම ප්‍රශ්නේ තමයි video clip එක. video clip එක හොයාගන්න ඕන place එක තමයි මම කිව්වේ. මේ flex clip එකේ එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ ඕන විදිහට ඔයාලට videos add කරන්න පුළුවන්. ඔයාලට videos add කරලා මෙතන timeline එක තියෙනවා. ඔයාලට ඕන video එක මෙතනින් add කරලා මෙහෙම ඇදලා දාන්න විතරයි තියෙන්නේ. ඇදලා දාපුවම පස්සේ මේකේ මිලියන ගාණක් videos එනවා. search කරාට පස්සේ මිලියන ගාණක් videos එනවා වගේම ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් මගේ voice එක යටින් දාලා ඕන video clip එක දාලා මම ඔයාලට මේ video එක මම play කරලා පෙන්නන්නම්. I know of no single formula for success, but over the years I have observed that some attributes of leadership are universal and are often about finding ways of encouraging people to combine their efforts, their talents, their insights, their ඔයාට පේනවා ඇති ලස්සන්ට මේ වැඩේ කරන්න පුළුවන්. මේ වැඩේ මෙතනින් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා export කියන බටන් එක. export කියන බටන් එක ඇතුලේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන options තුනක් තියෙනවා. options තුන. එහෙම නැත්නම් 720 quality 1080 quality ඔයාට මේක එළියට ගන්න පුළුවන්. මම 1080 කියන option එක ඇතුලේ මෙන්න මෙතනින් export කියන option එක දෙනවා. export කියන option එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට පොඩ්ඩ වෙලාවක් ගියාට පස්සේ මෙන්න මේක complete වෙනවා. complete වුණාට පස්සේ එකලි මෙන්න මේක මේ විදිහට download එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එක Plexi Clip මේ වෙබ්සයිට් එකේ යටටම ගියාට පස්සේ මේක options තියෙනවා. මේක options company කියන එකේ යටතේ options තියෙනවා. company කියන යටතේ options තියෙනවා වගේ affiliate කරන්නත් පුළුවන්. හැබැයි නමුත් මම කිසිම affiliate link එකක් මේ වීඩියෝ එකේ description එකේ දාලා නැහැ. ඔයාලට ගිහලා බලන්න පුළුවන්. හරි affiliate වගේම මෙන්න මෙතන තියෙනවා pricing plan එක. හරි pricing plan එක ගත්තට පස්සේ ඔයාලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. pricing plan එක මෙන්න මේ විදිහට තියෙනවා. හරි. pricing plan එක ගත්තාම අපිට project 12ක් totally free කරන්න පුළුවන්. හැබැයි මම කිව්වා 5 දෙනෙක් තෝරගන්නවා. 5 දෙනෙක් තෝරගෙන මම රුපියල් 43000 ගානේ 5 දෙනෙකුට gift එකක් දෙනවා. මොකද්ද gift එක? website එක Plexi Clip මේකේ annual මේකට ගෙවන්න ඕන $119.88. මම මේකේ 5 දෙනෙකුට මේ plan 5ක් දෙනවා. මේකේ 5 දෙනෙකුට මේ plan 5ක් දෙනවා. එතකොට සාමාන්‍ය ගත්තාම එක plan එකක් ගන්න රුපියල් 43000ක් විතර ගෙවන්න ඕන. ඒ වගේ plan 5ක් මම දෙනවා. හරි. මොකද්ද ඒක? එහෙම නැත්නම් මේ plan එකක් ගන්න නම් ඔයා ඇත්තටම මොකද්ද කරන්න ඕන? මොකද්ද criteria එක? මේ plan එකක් මෙන්න මේ website එක හරහා ඔයාට ගන්න නම්. හරි. මම මේක කියන්නම්. ඒ කියන්නේ ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන SL online blog main purpose එක
උපරිමයටම try කරනවා ඔයාලට value එකක් දීලා ඔයාලා මෙන්න මේ online business එක ඇතුලේ stable කරන්න. ඒ හේතුව මත තමයි especially මම මේ වීඩියෝ එක කරේ. ඒදෙත් එක මතක් කරන්න ඕන. online business එකක් කරන්න ඇවිල්ලා කවුරු හරි ඉන්නවා නම් online business එක ඇතුලේ හරියට stable වෙන්න. මේක ඇතුලේ තියෙන්නේ social media, affiliate marketing, freelancing, cryptocurrency ඔන්න වගේ පොඩි concept ටිකක්. ඒ concept ටික හරියට identify කරගත්තොත් මාරම සල්ලියක් මේක ඇතුලේ හොයන්න පුළුවන්. ඒ නිසා කවුරු හරි කැමති නම් SL online bro ගේ පළවෙනි recommendation එක YouTube එක. YouTube එක වගේ සල්ලි හම්බ කරන්න place එකක් මම දැක්කේ නෑ. ඒ කියන්නේ මගේ පළවෙනි recommendation එක නිසා තමයි YouTube එක උනේ. ඒ වගේම දෙවෙනි recommendation එක selling වල එක concept එක drop shipping business එක. පටන් ගන්න drop shipping business එක. සල්ලි නෑ කීක ඉන්නවට වඩා තමන්ගේ කියලා business එකක් තමන්ගේ කියලා store එකක් හදාලා maintain කරන්න ඕන තරම් වඩා සල්ලි හොයන්න පුළුවන්. ඒක තමයි ඇත්ත කතාව. ඒ වගේම affiliate marketing වල segment එකක්, social media marketing. social media අතේ තියෙනවා නම් ඕන තරම් සල්ලි හොයන්න පුළුවන්. ඔයා පිළිගත්තත් නැතත් ඔයාට හැබැයි කතාව යම් කාලෙකදී තේරෙනවා. එතකොට තමයි SL online bro මේ කතාව කිව්වා එදා කියලා ඔයාට තේරෙවි. ඒ වගේ තමයි freelancer business එක. ඒ වගේම 5 Upwork වල වැඩ කරනවා නම් හරියට වැඩ කරන විදිය learn කරලා තියාගන්න. learn කරනවා වගේම ඔයා වැඩ කරන්න ඇවිල්ලා. මෙන්න මෙතන කතා කරලා දිනවා කොහොමද 5 Upwork වල A to Z වැඩ කරන විදිය genuine විදියටම. ඒ වගේම 5 Upwork වල වැඩ කරද්දී skills, Photoshop කියන skill එක හදා ගන්න විදිය මෙතන කතා කරලා දිනවා. ඒ වගේම WordPress තමන්ගේ website එකක්. මොකද මම ළඟදීම blogging කියන concept එකකින් deeply යනවා. ඒ කියන්නේ website එකක් හදන්න දන්නේ නැත්නම් blogging කරන්න බෑ. blogging කරන කෙනෙක් කොහොමත් passive income එකක් හදනවා. පිළිගත්තත් නැතත් ඒවා තමයි ඇත්ත concept. ඒ වගේම මෙන්න මෙතන කතා කරලා තියෙන තමන්ගේ website එක, තමන්ගේ blog එක, තමන්ට කියලා merchant එකක් කොහොමද හරියට build up කරන්නේ. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT. මේ master courses 7 link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ වගේ introduce section එක ඔයාලට බලන්න පුළුවන්. totally free. ගිහිල්ලා බලන්න. බලලා හොඳයි නම් ඔයාලට පුළුවන් අද join වෙන්න. join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක. ඒ වගේම ඔයාලට lifetime support එක. ඒ වගේම guarantee එකක් දෙනවා. එන්නේ මොන area එකෙන්ද? එන area එක මක වුණත් මම ඔයාව success කරලා තමයි අතාරින්නේ. ඒ guarantee අනිවාර්යෙන් දෙනවා. වැඩ කරන්න පුළුවන් නම් ඔයාලට online business එක ඇතුළේ success වෙන්නත් ඕනේ නම් කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙන මෙන්න මේ master courses වල link එකෙන් ඇවිල්ලා ඔයාට අද join වෙන්න පුළුවන්. ඒකේ විදිහට මතක් කරන ගමන් මේ plan එකක් ගන්න නම් ඔයා කරන්න ඕන පොඩි දෙයක්. සමහර විට SL online bro විදිහට මේ වෙද්දී සමහර විට ඔයා SL online bro කියලා page එකක් තියෙනවා. මම ලොකුවට මේ ගැන කතා කරේ නැහැ. හැබැයි නමුත් page එකක් තියෙනවා. කවුරු හරි මේ page එකේ followers ලා කෙනෙක් හරි මොකක් හරි like එකක් හරි දාලා අපිත් එක්ක share වෙලා ඉන්න කෙනෙක් නම් මම කියන්නේ මේකේ තියෙන පළවෙනි criteria එක SL online bro එකකින් ඉන්න කෙනෙක් වෙන්න ඕන. හරි. මොකද නැත්තම් මම දීලා තේරුම් නැහැ. SL online bro එකකින් එහෙම නැත්තම් channel එක subscribe කරන එහෙම නැත්තම් subscribe කළා නම් ඔයා ඉන්නේ. ඔයාලා කරන්න තියෙන එකම දේ. ඔයාගේ online business එකක්. එහෙම නැත්නම් මෙන්න මේ online business කියන concept එක ඇතුලේ ඔයාට තියෙන idea එක මේ වීඩියෝ එකේ comment කරන්න. ඔයාට තියෙන idea එක මේ වීඩියෝ එකේ comment කරන්න. මේ වීඩියෝ එකේ comment කරලා SL online bro channel එක subscribe කරලා මෙන්න මේ SL online bro ගේ Facebook page එකට කවුරු හරි මෙන්න මේ like එකක් දාලා එහෙම නැත්නම් follow කරලා තියෙනවා නම් randomly තෝරගන්නවා මෙන්න මේ වීඩියෝ එකේ comment කරන 5 දෙනෙක්. කමෙන්ට් කරන 5 දෙනෙක් තෝරගෙන මම ඔයාලා 5 දෙනාට මෙන්න මේ මාස් එහෙම නැත්නම් මෙන්න මේ flex clip එකේ එහෙම නැත්නම් මෙන්න මේ website එකේ මෙන්න මේ annual plan එක එහෙම නැත්නම් මෙන්න මේ plus කියන මෙන්න මේ plan එක 5 දෙනෙකුට දෙනවා. ඔයාලා කවුරු හරි මේ plan එක ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ comment එකක් දාන්න ඔයාගේ idea එක මොකද්ද මේ online business ගැන තියෙන ඔයාගේ idea එක මොනවාද ඔයා online business කියලා කරන්නේ මොනවාද ඉස්සරහට අපි online business කියලා කතා කරන්න ඕන කියන දේ ඔයා අනිවාර්යෙන් comment කරන්න. අනිවාර්යෙන් 5 දෙනෙකුට මම announce කරන්නම් කවුද 5 දෙනා randomly තෝරගන්නේ comment වලින් randomly තෝරගෙන 5 දෙනෙකුට මෙන්න මේ option එක තියෙනවා. මොකද මේකේ තියෙන වටිනාකම සමහර විට මම මෙතනදී මේ විදිහට වීඩියෝ එක හැදුවා. එහෙම නැත්නම් මෙතනින් මේ විදිහට වීඩියෝ එක output කරා වගේ මේක option එකක් තියෙනවා. වට ගියාට පස්සේ මෙන්න මෙතන stock videos. stock videos කියලා තියෙන මෙන්න මේ ඕන වීඩියෝ එකක්. මේකේ තියෙන ලොකු ප්‍රමාණයක් වීඩියෝ. මේ ලොකු ඕන වීඩියෝ එකක් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා ඔයා වීඩියෝස් වෙන platform එකක edit කරනවා නම් ඔයාට පුළුවන් මේ වීඩියෝස් use කරන්න. කැමති නම් ඔයාට පුළුවන් comment කරන්න. SL online bro උපරිම try කරන්න. ඔයාට දෙයක් දෙන්න. ඒ නිසා තමයි specially මේ method එහෙම නැත්නම් මේ විදිහට plan පහක් එහෙම නැත්නම් දෙන්න තීරණය කරේ. ඒකත් ඒ විදිහට මතක් කරනවා.
ඔයාගේ කමෙන්ට් එක. ඔයා වින් කරනවද නැද්ද කියන දේ ළඟදිම තීරණය කරાવી. එනවුස් කරන්නම් කවුද වින් කරේ, මොන කමෙන්ට් එකද වින් කරේ, කවුද පස් දෙනා කියන දේ channel එක ඇතුළෙම. ඕන කෙනෙක් ඉන්නවනම් පුළුවන් ඇවිල්ලා try කරලා බලන්න. සියලු දෙනාටම සුබ දවසක්.